ඔයාලත් iPhone එකක් ගන්න හීන දකින කෙනෙක්ද? එහෙනම් මේක අහන්න Apple සමාගම මේ අවුරුද්දේ ගේන ලාභ iPhone එක. එහෙම නැත්නම් iPhone 17e ගැන සුපිරි විස්තර ටිකක් එළියට ඇවිත් තියෙනවා. පරණ නොච් එක දැන් ඉවරයි. මේකටත් iPhone 15, 16 වගේ ඩයිනමික් අයිලෑන්ඩ් එකක් ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි, අඟල් 6.1ක සුපිරි OLED display එකක් තමයි මේකේ තියෙන්නේ. වැදගත්ම දේ තමයි මේකේ වේගය. iPhone 17 එකට එන අලුත්ම A19 chip එක තමයි මේකටත් එන්නේ. ඒ කියන්නේ Apple වල අලුත්ම AI වැඩ කැලි ඔක්කොම මේ ලාභ iPhone එකෙනුත් ඔයාට කරන්න පුළුවන්. කැමරාව ගැන කිව්වොත් මේකේ මෙගාපික්සල් 48ක ප්‍රධාන කැමරාවක් සහ ගොඩක් දෙනෙක් ඉල්ලපු MagSafe charging පහසුකමත් මෙවර ලැබෙනවා කියලා වාර්තා වෙනවා. ඉතින් මේක ලංකා මුදලින් කීයක් වෙයිද? මේක ඇත්තටම ගන්න එක වටිනවද? මේ ගැන අපි සම්පූර්ණ වීඩියෝ එකක් කරලා තියෙනවා YouTube channel එකේ. වීඩියෝ එකේ ලින්ක් එක පළවෙනි කමෙන්ට් එකේ ලින්ක් එකෙන් ගිහිල්ලා වීඩියෝ එක බලන්න. ඒ වගේම ෆලෝ කරන්න, ලයික් කරන්න.